එකෝ මත් එක රටක. ඇයි සීයේ හැම කතාවක් පටන් ගද්දිම එකමත් එක රටක කියලා කියන්නේ? එහෙනම් අතීතේ ඉඳන් පැවතගෙන එන අදටත් ඉතාමත් වටින රහසක් කියන්නංකෝ. අපේ රටේ පුරාතන ඍෂිවරුන්ගේ රහස් වට්ටෝරුවකට අනුව 100%ක් ස්වභාවික ඖෂධ වනාන්තර වලින්ම පමණක් සපයාගත් ශාක සාරයන් 42කින් සමන්විතව ප්‍රමිතියෙන් ඉහළම තත්ත්වයෙන් තමයි මහා ඍෂිකේශ තෛලය නිෂ්පාදනය කරන්නේ. මහා ඍෂිකේශ තෛලය ඔබට ළඟම වෙළඳසැලෙන් මිලදී ගන්නට පුළුවන්. පළමු පාවිච්චි කිරීමෙන්ම හිසට තෙල් උරා ගනිමින් නව ජීවයක් ලැබුණාසේ ඔබට දැනේවි. සුදුවට තිබුණු හිසකෙස් කළු වේ. හිසකෙස් ගැලවී යාම සම්පූර්ණයෙන්ම පාලනය කරයි. හිසේ වියලි බව නැති කර තෙල්වන් ශක්තිමත් දීප්තිමත් දිගු වරළසක් ඔබට ලබා දෙයි. හිස් හොරේ, හිසේ කැක්කුම, සෙම් රෝග, හිසේ ඇතිවන ගෙඩි, දද, කුෂ්ඨ සම්පූර්ණයෙන්ම නැති කරයි. ඒ විතරක් නෙවෙයි, හිසේ රෝග සුව කිරීමට, හිස ආශ්‍රිත රෝග සුව කිරීමට, ඇස් ආශ්‍රිත රෝග සුව කිරීමට, හිසේ කැක්කුම් වේදනා සමනය කිරීමට, මතක ශක්තිය වර්ධනයට වගේම වර්තමානයේ මිග්‍රේන් ලෙස හඳුන්වන ඉරුවාරදය රෝගයෙන් සම්පූර්ණයෙන් අත් මිදීමටත් මහා ඍෂිකේශ තෛලය උදව් වෙනවා. මෙමගින් හිස, හිසකෙස් ආශ්‍රිත රෝග 64කට විසඳුම් ලබා දෙයි. ඔබේ හිසේ ප්‍රශ්න සම්පූර්ණයෙන්ම නැති කරනවා. මහා ඍෂිකේශ තෛලය පාවිච්චි කර ඔබත් නිරෝගිමත් ලස්සන වරළසක හිමිකාරීත්වය ලබා ගන්න. මතක තියාගන්න පුතේ. අද මම මේ කතාව මෙහෙම කිව්වට මේක අතීතයේ ඉඳන් එන අපේම රහසක්.